දිනක්ෂි, මට හිතුණා පටන් ගන්නකොටම ඔයාගෙන් ප්‍රශ්නයක් අහලම පටන් ගන්න කියලා. මොකද්ද? තියෙන ප්‍රශ්න මදි වටනේ. නෑ නෑ, මට ඔයාගෙන් දැනගන්න ඕනේ මේ විශ්වයේ තියෙන සියලුම බැඳීම් වලට වඩා ඉහළින්ම තියෙන්න ඕනේ මොකද්ද? විශ්වාසය? ඔයා ෂෝක් නේ, හරියටම හරිනේ. හරි තමයි. ඒකනේ මං ඒක හිතන්නවත් නැතුව කිව්වේ. ඔව්. සියලුම බැඳීම් වල ඉහළින්ම තියෙන්න ඕනේ විශ්වාසය කියලා තමයි මාත් විශ්වාස කරන්නේ. හැබැයි සාරංග මෙහෙම දෙයක් තියෙනවා. මේ විශ්වාසය කියන දේ සමහරක් විට ඇති වෙන්න, ඒක ගොඩ නැගෙන්න අවුරුදු ගාණක් වුණත් යන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් අවුරුදු ගාණක් තිස්සේ ඒ ගොඩනැගිච්ච විශ්වාසය නැති වෙන්න තප්පර ගානකුත් ඇති. ඒ හින්දා මං හිතන්නේ අද වගේ දවසක අපි විශේෂයෙන්ම ඔළුවට දාගන්න ඕනේ ආදරයයි විශ්වාසයයි කියන්නේ යුගල පදයක්ම තමයි කියලා. ඔළුවට දාගන්න තව දෙයක් තියෙනවා සාරංග. ඒ මොකද්ද? ඒ තමයි ආදරයයි විශ්වාසයයි කියන මේ දෙක එකතු වෙච්ච තැන මේ විශ්වයේ අපිට දිනන්න බැරි දෙයක් නැහැ කියන එක. ඒක නම් ඇත්ත තමයි. දැන් පොඩ්ඩක් හිතන්න, දැන් තමන්ගේ හොඳම යෙහෙළිය පෙම්වතිය කරගෙන ඒ පෙම්වතියවම බිරිඳ කරගන්න ලැබෙනවා නම් ඉතින් ඒක කොච්චර ෂෝක්ද කියලා කෙනෙක්ට කියන්න පුළුවන් නේද?